මා මතකේ හැලඳේවා ඔබේ සිහිනේ නැමේවා හැම මොහොතක්ම පාසා ඇය ඔබගේම වේවා. සදාකල්ම නෑ හැර යන්නේ දිවුරා තියන්නම්. සත්තයි හරි ආදරේ මං. සත්තයි හරි ආදරේ මං, සත්තයි හරි ආදරේ මං. නෙතු කඳුලක් නොවේවා හිත රිදුමක් නොවේවා හැම භවයක්ම පාසා ඇය ඔබගේම වේවා. සදා කල්ම නෑ හැර යන්නේ දිවුරා කියන්නම්. සත්තයි හරි ආදරේ මං. සත්තයි හරි ආදරේ මං, සත්තයි හරි ආදරේ මං. So happy married life Akshala and Indika. හැමදාම ඔය වගේ ආදරෙන් සතුටින් ඉන්න. ජය මංගලම් ඔයාලා දෙන්නට. ඉන්දික අද ඔයා ළඟ නොහිටියත් ඔයාට පණ වගේම ආදරය කරන ඔයාගේ ආදරණීය මල්ලි, ඒ වගේම ඔයාගේ ආදරණීය නංගි, මේ දෙන්නගෙන් තමයි මේ ආදරණීය ගිෆ්ට් එක ඔයාට හම්බ වෙන්නේ. මොකද ඒ දෙන්නා ඔයාට පණ වගේම ආදරෙයි. අද එන්න බැරි වුණත් ඔයාලගේ ජීවිතය හැමදාමත් ආදරෙන් පිරී ඉතිරෙන්න තමයි එයාලා දෙන්නගේ ප්‍රාර්ථනාව. ඉස්සීම නැතුවත් ඇස්මානේ ඔන්නේම ඔබගේ සිතුවිල්ලේ මුමුණන්න සෙතපි උරතලයේ හැමදාම පෙරුමන් මා පිරුවේ. නෙතු කඳුලක් නොවේවා හිත රිදුමක් නොවේවා හැම භවයක්ම පාසා ඇය ඔබගේම වේවා. සදාකල්ම නෑ හැර යන්නේ දිවුරා කියන්නම්. සත්තයි හරි ආදරේ මං. සත්තයි හරි ආදරේ මං, සත්තයි හරි ආදරේ මං. සහෝදර ප්‍රේමය කියන්නේ මහා පුදුමාකාර බැඳීමක් එහෙම නේද? අද ඔයා දෙන්නගේ ජීවිතේ ලස්සනම දවස උදා වෙලා තියෙන්නේ. ඉතින් සෑහෙන බලාපොරොත්තු සෑහෙන ප්‍රාර්ථනාවක් තියෙන ඇති ඔය හිත් දෙකේ. අද හැම බලාපොරොත්තුවක්ම හැම ප්‍රාර්ථනාවක්ම ඉටු වෙච්ච ආදරණීයම දවස. ඉතින් ජය මංගලම් ඔයාලා දෙන්නට.